ජෙලෝ වල හොඳම ගලක් අරනකොට වෙන ඒවාට වැඩි එලවන්න. සාමාන්‍යයෙන් ජෙලෝ කැරට් දෙකේ තුනේ ගලක් ගමුකෝ අපි රුපියල් 50000 60000 තමයි යන්නේ කැරට් එක. ජෙලෝ එකට එකක් බැස්සා. සල්ලි අතේ තියන් හිටියත් කමක් නෑ ජෙලෝ වලට ඉන්වෙස්ට් කරන්න එපා. මොකද ජෙලෝ වල පොඩි ප්‍රශ්නයක් තියෙනවා මේ දවස්වල. මාකට් එක ඇත්තටම අවුරුද්දකට 20ක් විතර නැගගෙන තිබ්බේ. දැන් තමයි මේ 20 30ක් ආයි බැස්සේ එකපාර. මේ අනවශ්‍ය යුද්ධ නිසා මේ වෙන්නේ. මිනිස්සු ඇති කරගන්න සල්ලිකාරයෝම කරන වැඩනේ. අපේ ලංකාවේ අප්පෙල් වෙද්දි ගල් අඩු වෙනවා. මොකද හේතුව මාර්තු අප්‍රේල් තමයි හොඳම කාල සීමාව ගල් ගන්න. මොකද අවුරුදු කාලෙට අතේ තියෙන ඔක්කොම ටික දාලා එළියට විකුණනවා විකුණනවා. අපේ කට්ටිය අවුරුදු කනවා කියලානේ කියන්නේ නේ. ඒ කියන්නේ අවුරුද්ද ඒගොල්ලන් කනවා. <laughs> ඒකයි. ඒක ඉතින් හොඳයි ඉතින් මිනිස්සු එහෙම මයින්ඩ් සෙට් එකේ ඉන්න එක. පොඩි නෙමෙයි ලොකු අඩුවීමක් තියෙනවා. සාමාන්‍ය 10ක 20ක විතර වගේ මිල අඩුවීමක් තියෙනවා. අවුරුදු කාලෙ තමයි ගල් ගන්න ඕන. ඇයි කට්ටියම සල්ලි හිර කරගන්න බලන්නේ අපි. මාරපන දෑල රේන්ජ් එකෙන් ගන්න. නැත්තම් යන්න රක්වානේ පැත්තේ. රක්වානේ ඔය යන්න රමුකේ පොළක් නෙමෙයි නිකන් පොඩි මාකට් එකක් තියෙන. බස් ස්ටෑන්ඩ් එකේ ඉඳන් තමයි ගල් ගන්න තියෙන්නේ. ඒගොල්ලන්ගෙන් ගන්න ගල් ටිකක් පොඩියට ගන්න එහෙ ලාභයි. ඒකට යන්න ඔයගොල්ලෝ. ගිහිල්ලා පොඩි ගලක් දෙකක් එහෙන් ගන්න. ඔය අනම් මනම් රක්වාන කියන්නේ දුෂ්කර නිසා අවුරුද්ද එන්නේ නෑ. සාමාන්‍ය කැරට් එක එකහමාර කැපෙන ගල් එහෙම ගෙවුඩ හොඳ ගෙවුඩ ගත්ත හැකි. එක එකහමාර අද රේන්ජ් එක නේ. සාමාන්‍ය එක එකහමාර දෙක තමයි හොඳ රේන්ජ් එක මං කියන්නේ. ඕන වෙලාවක අපි කොළඹ වුණත් වික්ක හැකි. අපේ ජුවලරි කරන කට්ටියටත් විකුණනවා, ටූරිසම් කරන කට්ටියටත් විකුණනවා, ගාල්ටත් විකුණනවා, නුවරටත් විකුණනවා, කොළඹටත් විකුණනවා. එහෙම වික්ක හැකි.